ආයිබෝවන් යාළුවනේ ආතල් කිචන් එකෙන් අද මම ඔයාලට කියලා දෙන්නේ තේ වෙලාවට ගොඩක් ලේසියෙන් තවත් රසවත් කෑමක් හදාගන්න කොහොමද කියලා. ඇත්තටම යාළුවනේ මේක ගොඩක් රසයි වගේම අඩුවම ද්‍රව්‍ය ප්‍රමාණයකින් අපිට මේක හදාගන්නත් පුළුවන්. අපි නම් බලමු ගොඩක් රසට ලේසියෙන් මේක හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම මම මේ විදිහට බිත්තර ලෑස්ති කරගෙන තියෙනවා. ඊට අමතරව පාන් පිටි ටිකක්, ඒ වගේම බිස්කට් කුඩු, ඊට අමතරව කෑලි මිරිස්, ගම් මිරිස් කුඩු, කහ කුඩු සහ ලුණු කුඩු ලෑස්ති කරගන්නවා. අවශ්‍ය ද්‍රව්‍ය සහ ප්‍රමාණයන් වීඩියෝ එක පල්ලෙන් දාලා තියෙනවා. එතනින් අරගන්න. ඒ ඔක්කොම ටික ලෑස්ති කරගත්තන් පස්සේ මම මේ විදිහට අපේ බිත්තර ටික භාජනයකට දාගෙන ඒකට ලුණු කුඩු ටිකක්, ඒ වගේම ගම් මිරිස් කුඩු, ඒ වගේම කෑලි මිරිස් එකතු කරගන්නවා. එකතු කරගෙන මේ ටික හොඳින් කලවම් කරගන්නවා. ඔයාලට කැමති ප්‍රමාණයක් මේකට බිත්තර එකතු කරගන්න පුළුවන් යාළුවනේ. ඒ වගේම තමයි ඔයාලගේ සරානුව කෑලි මිරිස්, ගම් මිරිස් කුඩු එකතු කරගන්න. ඊට අමතරව යාළුවනේ ඔයාලට කැමති නම් මේකට ලුණු, ඒ වගේම කරපිංචා, අම මිරිස් වගේවත් එකතු කරගන්න පුළුවන්. බිත්තර ටික ලෑස්ති කරගත්තන් පස්සේ මම මේ විදිහට ට්‍රේ එකක් අරගෙන මේකට පොල් තෙල් ටිකක් ගාගෙන මේ වගේ අපේ බිත්තර ටික එකතු කරගන්නවා. අපි මේ බිත්තර ටික උහුමාලින් තම්බ ගන්න නිසා මේ ට්‍රේ එක ඇලුමිනියම් ෆොයිල් එකකින් හරි මේ විදිහට ලන්ච් ෂීට් එකකින් හරි හොඳින් වහ ගන්න ඕන. ඔයාලා මේ විදිහට ලන්ච් ෂීට් එකකින් වහනවා නම් මේක ඇතුළට වතුර යන්නේ නැති විදිහට හොඳින් මේක තද කරගෙන වහ ගන්න. ඊට පස්සේ මම මේ විදිහට අපේ ට්‍රේ එක තියාගන්න පුළුවන් තරමේ භාජනයක් අරගෙන ඒකට වතුර ටිකක් පුරවලා ඒක උඩින් ආධාරකයක් තියලා ඒ ආධාරක උඩින් අපේ මේ ට්‍රේ එක තියාගන්නවා. මේක තියාගෙන යාළුවනේ මේක හොඳින් සීල් වෙන වහගන්න. වහගෙන විනාඩි 10ක් 15ක් අතර කාලයක් හොඳින් මේක ස්ටීම් කරගන්න. බිත්තර ටික උහුමාලින් තැම්බෙනකන් අපි අපේ පාන් පිටි මිශ්‍රණය හදාගමු. මම මේ විදිහට පාන් පිටි ටිකක් අරගෙන ඒකට කහ කුඩු, ඒ වගේම ගම් මිරිස් කුඩු, ලුණු කුඩු, සීනි, ඊට අමතරව 3-5 එකතු කරගන්නවා. එකතු කරගෙන මේ ටික හොඳින් කලවම් කරගන්නවා. මේ ටික කලවම් කරගෙන මම මේ විදිහට වතුර ටිකක් එකතු කරගෙන ආයෙත් මේ ටික හොඳින් කලවම් කරගන්නවා. ඔයාලා වතුර එකතු කරගෙන ඉද්දි ගොඩක් වැඩි කරගන්නත් එපා. ඒ වගේම යාළුවනේ ගොඩක් අඩු කරගන්නත් එපා. ඒ හින්දා මන් දීලා තියෙන ප්‍රමාණයෙන් අරගෙන ඔයාලා මේක හදාගන්න. ඔයාලට කැමති නම් මේ වෙලාවේදී කෑලි මිරිස් එකතු කරගන්න පුළුවන්. ඒ වගේම තමයි තවත් රස වැඩි වෙනවා. මේකට තව බිත්තරක් එකතු කරගන්න පුළුවන් නම් ඔයාලා කැමති නම් ඒ විදිහට කරගන්න. මේ තියෙන විනාඩි 10ක් විතර හොඳින් හොමාලෙන් තම්බ ගත්ත අපේ බිත්තර එක මම මේ විදිහට ලිපෙන් අයින් කරලා මේක කෑලි වලට කපා ගන්නවා යාළුවනේ. ඔයාලට අවශ්‍ය ප්‍රමාණයකට ඔයාලා කැමති විදිහකට මේක කපා ගන්න පුළුවන්. මේක කෑලි වලට කපාගෙන ඉද්දි කැඩෙන්නේ නැති වෙන්න පරිස්සමට කපා ගන්න යාළුවනේ. මම කලින් කිව්වා වගේ ඔයාලට මේකට කැමති නම් ලුණු, අමු මිරිස්, කරපිංචා වගේ එකතු කරගත්තොත් මීට වඩා තවත් ඝනකම වැඩි කරගන්න පුළුවන්. දැන් මම මේක මේ විදිහට අපේ පාන් පිටි මිශ්‍රණය හොඳින් තවර ගන්නවා. මම කලින් කිව්වා වගේ යාළුවනේ මේ මිශ්‍රණය හදා ගන්නකොට ගොඩක් ඝනකමට හදා ගන්න එපා. එහෙම වුණොත් අපි මේ විදිහට බිස්කට් කුඩු තවරනකොට මේක ලස්සනට අපිට තවර ගන්න බැරි වෙනවා. ඒ වගේම තමයි ඔයාලා මේක තවර ගන්නකොට පාන් පිටි මිශ්‍රණයේ බිස්කට් කුඩු එකේ දෙපාර ගන්න හොඳින් තවර ගන්න. එතකොට ක්‍රිස්පි ගතිය හොඳින් වැඩි වෙනවා. ඒ වගේම පෙගෙන්නේ නැතුව ගොඩක් වෙලා තියාගන්නත් පුළුවන්. බිස්කට් කුඩු ටිකත් හොඳින් තවර ගත්තන් පස්සේ මම මේ විදිහට අඩු ගින්දරේ මේක ටික වෙලාවක් හොඳින් බෙද ගන්නවා. ගින්දර ගොඩක් වැඩි කරගන්න නැතුව සාමාන්‍ය ගින්දරේ ටික වෙලාවක් මේ ටික හොඳින් බෙද ගන්න යාළුවනේ. ඒ වගේම තමයි ආතල් කිචන් channel එකේ තවත් ගොඩක් රසවත් රෙසිපි තියෙනවා. ඒ හැම රෙසිපියක්ම ඔයාලට channel එක ඇතුළට ගිහලා බලන්න පුළුවන්. ඒ වගේම තමයි මේ වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් වීඩියෝ එකට like කරලා පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. channel එක හොඳ නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක බලලා එහා පැත්තේ තියෙන bell එකට මොකෙන් හරි ගහගෙන යන්න. දැන් ඔයාලට පේනවා ලස්සන පාටකට මේ ටික හිමින් හිමින් බෙදෙනවා. ගොඩක් වෙලා බෙද ගන්නත් එපා යාළුවනේ. උඩරිම විනාඩි 2ක් විතර බෙදගත්තන් පස්සේ මේ විදිහට මේක ලිපෙන් අයින් කරගන්න. ඉතින් යාළුවනේ මේ තියෙන්නේ අපි ගොඩක් රසට ලේසියෙන් හදාගත්ත අපේ බිත්තර ස්නැක් එක. මේකට එක් නගට් කියලාත් කියනවා, එක් ෆින්ගර්ස් කියලාත් කියනවා. ගොඩක් රසයි යාළුවනේ. එහෙනම් ඔයාලත් අනිවාර්යෙන් හදලා බලන්න. ගොඩක් ස්තුතියි යාළුවනේ මගේ වීඩියෝ එක බැලුවට. තවත් ගොඩක් රසවත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනට මෙන්නම්. හැමෝටම බුදු සරණයි, දීපීටයි මං ගියා.